පුංචි දුව දරුවෝ සියලු දෙනාටම ඔන්න ඊයේ අපි කතා කරානේ ගොඩබිමේ යන වාහන මොනවද අහසේ යන වාහන මොනවද ජලයේ යන වාහන මොනවද කියලා නේද? ඉතින් අද අපි හදන්නේ ඒවා වලින් handwork 3. ඉතින් අපි මුලින්ම බලමු මට මොනවද අවශ්‍ය වෙන්නේ. මම මුලින්ම හදන්නේ ගොඩබිමේ යන වාහනයක්. ඉතින් ගොඩබිමේ යන වාහනය හදන්න මට මොනවද ඕනි කියලා. මම මේ නිර්මාණය කරන්න ගත්තා මේ දවස්වල නම් ගෙවල් වල ඇති මේවා ස්පොන්ජ් මේ රෝල් ගෙනාපු පෙට්ටියක් තිබිලා මම ඒක තමයි මේ නිර්මාණයට අරගත්තේ. එයින් කේක් පෙට්ටියක් එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් පොඩි සපත්තු පෙට්ටියක් ඒ වගේ මේ වගේ ප්‍රමාණයට තියෙන පෙට්ටියක් මේකට ගන්න. ඒ වගේම තමයි වාර්නිෂ් කොලයක් අරගෙන තිනවා මම. ඒ වගේම මෙන්න මේ වගේ මේ මම රෝද වලට බස් එකක් තමයි අද මං හදන්නේ. ඉතින් ඒ බස් එකේ රෝද වලට හරියන ප්‍රමාණයට කපාගත්ත රිජි ෆෝම් රවුම් 4ක් තියෙනවා මෙතන. ඊට පස්සේ තියෙනවා ඒ ප්‍රමාණයටම කපාගත්ත කළු රවුම් 4ක් තියෙනවා. මම මේව කපාගෙන තියෙන්නේ කළු ඩ්‍රෝවින් කොලයකින්. ඒ වගේම තමයි කොටු 6කුත් මං කපාගෙන තියෙනවා මෙතන. ඒ වගේම තමයි තව මේකට මම අරගෙන තිනවා ඊරටු දෙකක්. ඊරටු දෙක තියෙන්න ඕනේ මේ ස්විස් රෝල් කේක් පෙට්ටියට වඩා ටිකක් දිගට තියෙන්න ඕනේ. දෙපැත්තෙන් මෙන්න මේ වගේ ප්‍රමාණයට දිගට තියෙන්න ඕනේ. ඒ වගේ ඊරටු දෙකක් අරන් තියෙනවා. ඊට පස්සේ කතුරක් ඕන වෙනවා. ඒ වගේම තව දිග කොටු දෙකක් ඕන වෙනවා. ඒක මම A4 කොලයකින් තමයි කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මට මේ සඳහා ගම් අවශ්‍ය වෙනවා අලව ගන්න. දැන් එහෙනම් අපි නිර්මාණය කරමු. මම මුලින්ම මේ ස්පොන්ජ් රෝල් කේක් පෙට්ටිය වාර්නිෂ් කොලෙන් ඔතා ගන්න තමයි හදන්නේ. අපි බලමු කොහොමද මේක ඔතා ගන්න කියලා. අම්මලා තාත්තලාට පුළුවන් මේ කොලේ ආවරණය කරන්න දරුවන්ට උදව් කරන්න. අපි දැන් මේක මේ කොලෙන් ඔතා ගමු. ඔව් දැන් මම මේ කේක් පෙට්ටිය නිල් පාට වාර්නිෂ් කොලයකින් ආවරණය කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ බස් එකේ රෝද සවි කරන්න තමයි දැන් සූදානම් වෙන්නේ. මම ඒ හින්දා මේ පෙට්ටියේ මෙන්න මේ වගේ තැනකින් මේ පෙට්ටියේ මෙන්න පිටිපස්සෙනුත් චුට්ටක් ඉස්සරහට වෙන්න සිදුරක් තියාගෙන තියෙනවා. මේ ඉරටුව එහා පැත්තෙන් ඇතුල් කරගන්න පුළුවන් විදිහට සිදුරු කරගන්න ඕනේ මේ පෙට්ටිය. මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ දෙපැත්තෙන් ඉරටු දෙක තියාගන්න පුළුවන් විදිහට. දැන් ඔන්න මම අනිත් ඉරටුවත් ඒ විදිහටම මේ කේක් පෙට්ටිය ඇතුලෙන් ඔන්න දැන් මේ ඉරටු දෙකම ඔයගොල්ලන්ට පේන්න තියෙනවා දෙපැත්තෙන්. දැන් හදන්නේ අපි රෝද හදාගන්න. දැන් මේ මගේ ළඟ තියෙන්නේ මං හදාගත්ත රිජි ෆෝම් රවුම් 4. මේ රිජි ෆෝම් රවුම් 4 උඩට මම මෙන්න මේ කළු බෝල ටික අලව ගන්න තමයි දැන් හදන්නේ. අපි බලමු මේක දැන් හදාගන්න කොහොමද කියලා. ඔන්න ඊළඟට මම හදන්නේ මේ රෝද ටික සවි කරගන්න. සවි කරගන්න හරිම ලේසි. මෙන්න මේ ඉරටුවෙන් ඊළඟට මම මේකට ජනිල් දෙකක්
ඊළඟට මම මේකට මම අර කපාගත්ත දොරක් හදන්න තමයි හදන්නේ. මේ තියෙන්නේ දැන් ඒ වගේ මං හදාගත්ත බස් එක, දොර, ජනෙල් දෙක මේ විදියට. ඕනනම් ඉස්සරහනොත් මුහුණතක් කපලා අලවන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් මම හදාගත්ත බස් එක. අද මම හදන්න යන්නේ ජලයේ යන වාහනයක්. ඒ කියන්නේ මුහුදේ නැවක් යන ආකෘතියක් තමයි මම අද හදන්නේ. ඒකට මම ගෙනල්ලා තිනවා පේපර් ප්ලේට් එකක්. ඒ පේපර් ප්ලේට් එක තද නිල් පාටින් සහ ලා නිල් පාටින් මෙන්න මේ විදිහට පාට කරලා මම අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ පාට කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ අම්මේ තාත්තේ මුහුදක ආකෘතියක් මේ පේපර් ප්ලේට් එකේ තියාගන්න ඕන කින්දා. ඒ වගේම තමයි ඉරක් මම කපාගෙන ඇවිල්ලා තිනවා කහපාට ෆෝකොලකින්. ඒ වගේම තමයි මෙන්න මේ හැඩති ත්‍රිකෝණ දෙකක් තියෙනවා. හැබැයි මේ ත්‍රිකෝණ දෙක වෙනස්. ලොකු ත්‍රිකෝණයක් සහ පොඩි ත්‍රිකෝණයක් විදිහට තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ පාට කුරු දෙකක් ඕනේ. ඕගොල්ලන්ට මේ පේපර් ප්ලේට් එක පාට කරගන්න. ගම් ඕනේ, කතුරක් ඕනේ. ඒ වගේම මෙන්න මේ වගේ පාට A4 කොලයක් ඕනේ. සෙන්ටිමීටර් 16ක් දිග, සෙන්ටිමීටර් 12ක් පළල. මම මේකෙන් බෝට්ටුවක් තමයි හදන්න යන්නේ. පුංචි කාලේ අපිත් බෝට්ටු හැදුවා. ඒ වුණාට අද කාලේ ළමයින්ට නම් මෙහෙම බෝට්ටුවක් හදන්න තේරුමක් නැහැ. ඒ හින්දා මං හිතුවා මේ නිවාඩු කාලේ ඔබගේ දරුවට මෙන්න මේ බෝට්ටුවක් කඩදාසි ඔරුවක් කියලා කියන්නේ. කඩදාසි ඔරුවක් හදන්න කියලා දෙන්න. ඒක දරුවාගේ මනෝචාලක කුසලතාවය වර්ධනය කරන්න අපිට කරන්න පුළුවන් දෙයක්. දැන් ඔන්න එහෙනම් අපි හදමු මේක. මම මුලින්ම මේ ෆෝකොලේ දෙකට නවා ගන්නවා. මේ පැත්තෙන් නවා ගන්න ඕනේ සෙන්ටිමීටර් 12 තියෙන පැත්තෙන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට නැවුම් පාරක් එක්ක මේ උඩින් නවන්න පුළුවන් විදිහට කොටසක් තියාගෙන තමයි මම මේක නවාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තත් ඒ විදිහටම නවා ගන්නවා. මේක ඇටි දෙකම එක හා සමානව තියෙන්න ඕනේ. ඊට පස්සේ ඇඟිලි වලින් මේ හොඳට මේකේ නැවුම් රේඛා පිරිමදින්න. ඊට පස්සේ මේ උඩ මෙන්න මෙහෙම පියනක් වගේ තියෙනවා. ඒ පියන හොඳට නවලා මෙන්න මෙහෙම ඒකේ නැවුම් පාර හදාගන්න. ඊට පස්සේ මේ පැත්තටත් පෙරලලා නැවුම් පාරක් පෙරලා ගන්න. දැන් ඔන්න අපිට මේ වගේ එනවා බෝට්ටුවේ එක පියවරක්. ඊට පස්සේ මම මෙන්න මේ දෙක එකට එකතු කරලා මේ දාර එකිනෙක මේ ඇතුළට දාලා මෙන්න මේ වගේ කොටුවක් දැන් තියෙන්නේ. මේ නැවුම් රේඛාත් හොඳට මතු කරගන්න. දරුවට දෙන්න මේව කරන්න. සිවුම් මාංශ පේශී සංවර්ධනය වෙන ක්‍රියාවලියක් තමයි මේක. ඊට පස්සේ මේ දැන් මෙහෙම පියන් දෙකක් තියෙනවා දෙපැත්තට. ඒ පියන් දෙක ගානට මෙන්න මේ මුල්ලට තියලා නැවතත් අර විදිහටම ඇඟිලි තුඩු වලින් හොඳට මේ නැවුම් රේඛාව හදාගන්න. ඊට පස්සේ මේ පැත්තටත් ඒ විදිහටම මේ මුල්ලට තියලා හදාගන්න. ඔන්න අපිට ආපහු ආවා මෙන්න මේ වගේ අර කලින් වගේම පොඩි ආකෘතියක්. ඊට පස්සේ නැවතත් මම ඒක අර කොටුවක් විදිහටම හදා ගන්නවා. ඔන්න ආපහු කොටුවක් විදිහට ආවා. ආපහු මම මේක අර විදිහටම මේ මුල්ලට තියලා නවා ගන්නවා. මේ පැත්තටත් නවා ගන්නවා. ඔන්න දැන් ආව මට ත්‍රිකෝණයක්. දැන් ඔන්න අපේ බෝට්ටුව හදාගෙන ඉවරයි. ඔන්න බලමු. මෙන්න මෙහෙම බෝට්ටුවේ මේ මැද කෑල්ල හොඳට උඩට උස්සලා නේද? ඇඟිලි වලින් හොඳට මේක මතු කරගන්න. එතකොට ඔයගොල්ලන්ට ලස්සන බෝට්ටුවක් එනවා. මේ දවස්වල වැස්ස හින්දා මේ කඩදාසි උරු ඕන තරම් දරුවන්ට කියලා හදාගෙන මේ වැස්සේ පා කරන්න වුණත් ඕගොල්ලන්ට පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත ඔරුව, කඩදාසි ඔරුව. දැන් මම හදන්නේ මේ කඩදාසි ඔරුව මෙන්න මේ
වතුරේ පා වෙලා යන විදිය නිරූපණය කරන්න අලව ගන්න. එක පැත්තක ගම් ගාලා මම අලව ගන්නවා. වතුරේ තමයි මම මේක අලවගන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ ලොකු ත්‍රිකෝණය අරගෙන ගම් ටිකක් ගා ගන්න තමයි හදන්නේ. ලොකු ත්‍රිකෝණي ගම් ටික ගාගෙන මේ රුවල් නැවක්. මේ රුවල තමයි මේ ලොකු ත්‍රිකෝණයෙන් පොඩි ත්‍රිකෝණයෙන් මට පෙන්වන්න ඕනකම තිබ්බේ. ඊට පස්සේ පොඩි ත්‍රිකෝණෙත් ගම් ටිකක් ගාගෙන ඒක ඊට වඩා පල්ලෙහැන් අලව ගන්නවා. දැන් ඔන්න රුවල් බෝට්ටුව හරියටම ඕගොල්ලන්ට පේන්න තියෙනවා. ඊළඟට මට ඕනේ මේ ඉර අලව ගන්න. ඔන්න ඉරත් මං අලවනවා. දැන් ලස්සනයි නේද? ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් නම් ඕගොල්ලෝ කැමති නම් මුහුදු වැල්ල නිරූපණය කරන්න මෙන්න මේ වටේට මුහුදු වැලි ටිකක් දාන්නත් පුළුවන්. මුහුදු වැලි දැම්මොත් මෙන්න මෙහිමයි එන්නේ. ඔන්න දැන් මේක හොඳට ගැසුවාම එනවා මෙන්න මේ වගේ ලස්සනට රුවල් නැවක්. ඔන්න අපි ජලයේ පාවී යන දේවල් වලින් වාහනයකට මෙන්න අද හදපු නිර්මාණය. දැන් මම හදන්නේ හසේ යන වාහනයක්. එයා බැලුන් එකක් හදන්න තමයි හදන්නේ. මේ සඳහා මට ඕන වෙනවා ගිනි පෙට්ටියක්, ඒ වගේම කතුරක්, ගිනි පෙට්ටිය ආවරණය කරගන්න මේ වගේ පාට A4 කෑල්ලක් ඕනේ. ඒ වගේම කෝඩ් නූලක්. මෙන්න මේ වගේ හැඩ 5ක් ඕනේ. මම පාට A4 කොළ වලින් තමයි මේක කපාගෙන තියෙන්නේ. පාට එක A4 කොළයකින් මේ වගේ හැඩ දෙකක් කපා ගන්න පුළුවන්. ඒ වගේ පාට පාටින් මම කපාගෙන තිනවා මේ වගේ හැඩ 5ක්. එහෙනම් අපි දැන් එයා බැලුන් එක හදමු. මම මුලින්ම කරන්නේ මේ හැඩේ දෙකට නවා ගන්නවා. හරියටම දෙකට නවා ගන්නවා. අනිත් ඒවත් ඒ විදිහටම නවා ගන්නවා. මෙන්න මම දැන් ගිනි පෙට්ටියත් ආවරණය කරගෙන ඉවරයි. ඊළඟට මම හදන්න එයා බැලුන් එකේ මෙන්න මේ දාර දෙකක් එකට තියලා මම අලව ගන්න තමයි හදන්නේ. එක දාරයක් නැද්දින් හොඳට ගංගා ගන්න. මොකද මේක හොඳට ඇලවෙන්න ඕනේ. ඔන්න මම එකක් අලවගෙන තින්නේ. ඊට පස්සේ මේ අලවගත්ත මැද්දට මෙන්න මේ කෝඩ් නූල තියාගන්න. කෝඩ් නූල මැද්දේ තියාගෙන තමයි අලවගෙන යන්න ඕනේ දිගටම. දැන් මේ පැත්තේ ගම් ගා ගන්න හොඳටම. දැන් වෙන පාටක් තියාගන්න. කෝඩ් නූල මැද්දේ තියාගෙනම ඒක අලවගෙන යන්න. ඔන්න දැන් මේ මගේ මම කිව්වර කොටස් පහම මම අලවගෙන ඉවරයි. ඊට පස්සේ දැන් කෝඩ් නූල මැද්දෙම තියාගෙන මම මේ කෑලි දෙකම අලව ගන්නවා. දැන් මේ කෝඩ් නූල තියෙනවා මැද්දේ. පල්ලෙහෙන් මම මේ ගිනි පෙට්ටිය හොඳට ඔතා ගන්නවා මේ නූලේ. ගැටයක් ගහ ගන්නවා. මේ එයා බැලුන් එකක් තමයි අද මම අහසේ යන වාහනයකට හදාගත්තේ. එතන හොඳට ගම් ගාලවිල්ල අලව ගන්නවා මේක පල්ලෙහාට එන්නේ නැති වෙන්න. මේ තියෙන්නේ අද අපි හදපු නිර්මාණ තුන. ඕගොල්ලොන්ට මේ අත්වැඩ තුන කියලා දෙන්න තමයි අද මට උවමනාව තිබුණේ. ඒ හින්දා ඕගොල්ලෝ ගෙදර ඉඳන් නිදහසේ මේ අත්වැඩේ කරන්න. ඒ වගේම තමයි අද ඔයගොල්ලන්ට මම හෝම්වර්ක් එකක් දෙනවා. ඒ තමයි සිංහල කඩේරි ලියන පොතේ, ඒ කියන්නේ හැඩතල ලියන පොතේ ඔයගොල්ලන්ට හැඩතලයක් දීලා ඇති. ඒ හැඩතලේ විතරක් අදට කරන්න. මොකද මේ හෑන්ඩ්වර්ක් ටිකක් වෙලාව අරගෙන කරන්න ඕන හෑන්ඩ්වර්ක්. ඒ හින්දා අම්මලත් එක්ක නිදහසේ ඉඳගෙන මේ හෑන්ඩ්වර්ක් හදිසියක් නැහැ. සෙන්සරාදිවිද දවස් දෙකට උනත්
හෑන්ඩ් වර්ක් දෙකක් කරන්න පුළුවන්. අදට එක හෑන්ඩ් වර්ක් එකක් ඕගොල්ලෝ කරන්න. එහෙනම් අපි තවත් දවසකින් අලුත් පාඩමකින් හම්බ වෙමු පුතේ. ඕගොල්ලෝ පරිස්සමින් ඉන්න.